ආයුබෝවන් සුබ දවසක්. මම අද ඔයගොල්ලන්ට ගෙනාවේ වෙනස්ම වීඩියෝ එකක්. මේ වීඩියෝ එක තුලින් ඔයාලට මං මතක් කිරීමක් සිදු කරන්නේ. ඇත්තටම ලෝකය ඩිජිටල් වෙලා තියෙනවා. තාක්ෂණික උපකරණ හරහා ඔබ අනාරක්ෂිත තත්ත්වයට පත් වෙන්න පුළුවන්. ඒ පිළිබඳව පොඩ්ඩක් වැටහීමක් ඔයගොල්ලෝ තොරතුරක් සොයා ගන්න කියන මතක් කිරීමක් කරන්න තමයි මම මේ පුංචි වීඩියෝ එක හරහා ඔබට පණිවිඩයක් දෙන්නේ. ඇත්තටම හැම කෙනාටම මේ ස්මාර්ට් ජංගම දුරකථන තියෙනවා. ඒ වගේම සිම් භාවිතා කරනවා. ඒ වගේම තාක්ෂණික උපකරණ ඔබ ළඟ තියෙනවා. සිම් එකක් ඇතුළත් කරපු තාක්ෂණික උපකරණ තියෙනවා ඔබ ළඟ. ඒ හරහා ඔබ අනාරක්ෂිත තත්ත්වයට පත් වෙන්න ඉඩ තියෙනවා. සමහර ඇප් හරහා, ඒ වගේම ඔබ GPS හරහා ඔබ අනාරක්ෂිත තත්ත්වයට පත් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ පිළිබඳ තොරතුරු සොයලා බලන්න. ඒ මතක් කිරීම කරන්න තමයි අද මම මේ වීඩියෝ එක ඔයාලට අරන් ආවේ. ඔයාලට මේ වගේ වීඩියෝත් මම සමහරවිට අරන් එනවා. ඒවා බලන්න මගේ channel එක subscribe කරන්න. ඔබට වඩාම ස්තුතියි.